ආයුබෝවන් ජොනන් අවිමිදා. අද අපි සර්වනාම ගැන කතා කරමු. අපි කැෂුවලි කොහොමද කියන්නේ, පොලයිට් විදිහට අපි කොහොමද කියන්නේ කියලා. අංක 1 නා මම. නා නා. ඒකේ පොලයිට් වර්ෂන් එක චෝ. චෝ කියලා අපිට කියන්න පුළුවන්. එක්සැම්පල් දෙකක් අපි කතා කරමු. 나는 좋아. 나는 좋아. මං කැමති. 저도 좋아요. 저도 좋아요. එහෙම අපි පොලයිට් විදිහට කියන්න පුළුවන්. අංක 2 නෝ ඔයා. නෝ. ඒකේ පොලයිට් වර්ෂන් එක කොහොමද? 당신은. 당신은. අපි එක්සැම්පල් දෙකක් කතා කරමු. 너는 어디야? 너는 어디야? ඔයා කොහෙද? එහෙම නැත්නම් උඹ කොහෙද? කියලා අපිට අහන්න පුළුවන්. පොලයිට් විදිහට කොහොමද ඒක අහන්නේ? 당신은 어디 있어요? කියලා අපිට අහන්න පුළුවන්. අංක 3 උරි. උරි අපි. ඒකේ පොලයිට් වර්ෂන් එක තමයි චොයි. චොයි. එක්සැම්පල් දෙකක් බලමු. 우리는 좋아. අපි ඒකේ පොලයිට් වර්ෂන් එක කොහොමද? 저희는 좋습니다. 저희는 좋습니다. කියලා අපිට කියන්න පුළුවන්. See you in the next video. Bye bye.